real in the Minecraft Survival Episode 2. ඉතින් මං කිව්වනේ ඔයාලට මං ස්විමින් පූල් එක හදන එක ගේන්නම් කියලා. මට ස්විමින් පූල් එක දාන්න නෙමෙයි ගයිස්, මට පොන්ඩ් එකක් හදන්නත් ආසාවක් ආවා. පොන්ඩ් එකත් එක්ක ස්විමින් පූල් එක හදන්න තමයි. ඉතින් අපි උඩට ගිහිල්ලා සෙට් වෙනවා. ඊට කලින් බලු වගයක් ගන්නත් තියෙන බොම් පොට් ටික ටෙස්ට් එකට දාගත්තා. ටෙස්ට් හොයාගන්න ටක් ගාලා විලේජස් හදන ටෙස්ට් හොයාගෙන මේ පියවනේ ආ විලේජස් දෙකක් හොයාගත්තා. ඒ විලේජස් දෙක තිබ්බ චෙස්ට් සේරම උස්සගෙන ආවා මෙතනට. මම ඔයාලට ගේන්නම් විලේජස් හොයන ටිප්ස් තුනකුත්. ඒකත් මම ඔයාලට ගේන්නම්. ඒක පට් ලේසි ලේසි ඒවා තියෙනවා. ඉතින් මම මේ බඩු ටික තෝරගෙන මෙතන ගියාම මේවා එකක බඩු නෑ. මේවා හිස්. බඩු දාන්න දෙයක් නෑ මේ. මෙන්න මේකේ ටිකක් පොඩි බඩු වගයක් තියෙනවා. ඊට ඕන වතුර. ඊට ඕන ඒකට දාන්න මාළු. මම පොන්ඩ් එකකුත් දාන්න ඕන මාළු හොයාගත්තා ඒකට. ඊට පස්සේ අපිට ඕනේ තව බ්ලොක්ස්. මම මේකත් ගන්න බෝට්ටුවක් තිබ්බ ගයිස් මං ඔය එච්චර. එච්චර අපිට ඕනේ. අපිට ලයිට්ස් ඕනේ. අපිට මේ පන්දම් ඕනේ. අනේ අපිට දැන් තියෙන්නේ යන්න. යකෝ මේක වැහෙන්නේ. හරි. ඉස්සර දොරත් වහගෙන මම අපිට නෑ එන්න බැරි වෙනවනේ. මම යන්නේ මෙතනින්. නෑ උඩින්. හරි, ඒකට ලයික් එකක් දාන්න නිකන් ඉන්න ලයික් බටන් එක නේ ඔක මොකක් කරා මොකුත් වෙන්නේ නෑ ඕගොල්ලන්ට. නිකන් ඉතින් ලයික් බටන් එකට ඔබාගෙන ඉන්න ඕගොල්ලෝ. මම තෙමෙන් තෙමෙන් බ්ලොක්ස් එකක් කරගෙන ගියා විලේජ් එක හදගත්තා. ඇත්තටම මම හිතුවේ නෑ මම මරයි කියලා විලේජ් එක කවුරුත් හිටියේ නෑ. ඒ විලේජස් වල ගියා මට හොයාගන්න බැරි වුණා. මං ඒගොල්ලෝ පළවෙනි එක දුරක් ඇවිදගෙන ගියා. ඇවිදගෙන ගියාම මගේ මම මේ හදන ගේ ගාවට ආවා විලේජස්ලා. ඇවිල්ලා ඒගොල්ලෝ මේක ගියා. ඇවිල්ලා ඊට පස්සේ ගලා ගියා එළියට. ඊට පස්සේ වතුර දාගෙන හරි දුරක් ගියා. එතන වට්ටක්ක තියෙන්නේ ගයිස්. ඒගොල්ලෝ වපු වට්ටක්ක දැන් එතන විලේජස් එක තියෙ කියලා ගන්න බෑ. අන්න දැන් දියර ගහක් වෙන තමයි උඩ නගලා බැලන ගයිස් ඔයගොල්ලෝ ඒ ගහ ගහලා තමයි විලේජස් එක විලේජ් එක තිබ්බේ ඒගොල්ලන්. අර තියෙන්නේ මේ පොඩි වයිනා එන්න මෙන්න මෙතන තිබ්බේ අන්න නෑ එන්න මෙතන තිබ්බේ ගයිස්. කොහොම තිබ්බේ නෑ අන්න අතන අර තියෙන්නේ පොට් එක. අර මං පෙන්නන තැන තමයි ගයිස් තිබ්බේ. මම මෙන්න මේ බෝල දික් කරලා පෙන්නන්න යන්නේ දැන් තමයි තිබ්බේ. මෙතන ඔයාලට හිතට ඇති කියන්නේ එතන විලේජ් එකක් තිබ්බද කියලා හිතන්න බෑ. මෙන්න මේ හරි තමයි තිබ්බේ. මෙන්න මේ ටිකේ මෙන්න මේ අන්න මේ වටේ තමයි තිබ්බේ විලේජ් එක. විලේජ් එක තිබ්බ සේරම සුන්නත් දූලි කරගෙන අරන් ආවා මම. අර මගේ ස්ටුඩියෝ එක ලයිට් එක පාට මොකක් හරි වුණා. ඉතින් මම මේ දෙරයිත් ඉන්නවා. අපි මේ බ්ලොක්ස් වලින් හදමු. මම මේ බ්ලොක්ස් වල පොඩ්ඩක් හදමු. මේ වෙන මොනවා හිතන්න එපා. ඉතින් මම මේ විදිහට මේක තට්ටු දෙකක් විතර ගහගමු. ඇත්තේ. නෑ ගයිස් මේක පොඩි. මම මේක හිතුවේ මෙහෙම නෙමෙයි. මම මේ මෙතන දිගටම අරගෙන ඕක කපනට නම් හොඳයි ගයිස්. පැය තුනක් තුන් වෙනි විදිහට ගන්න එක. එතන කොහොම මම මෙහෙම මේ වටේම කරන්නේ. ආව ටික නැති වෙලා. ඔය තමයි මම මෙහෙම ගන්න නැත්තම් මං ගාව ඇති වෙන්නේ. බ්ලොක්ස් නෑ බ්ලොක්ස්. බ්ලොක්ස් නැති වුණොත් තමයි කේස් එක වෙන්නේ. බ්ලොක්ස් වර්ග දෙකෙන් ඇත්තටම මං ඔයගොල්ලන්ට පෙන්නනවා මම මේක බ්ලොක්ස් වර්ග දෙකකින් ගහලා තින්නේ. ඒ කියන්නේ සමහර තැන්වල මේ බ්ලොක්ස් වලින් තියෙනවා, සමහර තැන්වල අනිත් බ්ලොක්ස් වලින් තියෙනවා. හරි ඔයගොල්ලෝ මේ නැති වෙන බ්ලොක්ස්. එහෙම ආවේ. බොක්ස් එකේ අනේ බොක්ස් ඩයමන්ඩ් බොක්ස් නා මේ වෙලාවේ අම්බ්‍රෙලා නෑ බ්ලොක්ස් හදන්න ගොඩක් අම්බ්‍රෙලා ඒ බ්ලොක්ස් ඕන අපිට. මේ බ්ලොක්ස් 64ක් හදන්න මේ බ්ලොක්ස් 100ක් ඕනේ. ඒ නෑ මං ගා 60ක් වගේ බ්ලොක්ස්. ඒ බ්ලොක්ස් නම් මම හදාගත්ත ඒවා ඉන්න කට්ටක් ගෑවේ ඒක හදන්න. මං රටම අමුතු ඩිසයින් එකක්. අපිට මේ කන්න නෑ කියලා හිතෙනවා. හතර වටේ දෙනවට නම් ගන්න බැරි වෙයි. අර මං ගා කලින් තිබ්බේ මයින්ක්‍රාෆ්ට් ගේම් එක. මං ෆෝන් එක මාරු කරාට පස්සේ මයින්ක්‍රාෆ්ට් ගේම් එක නැති වුණා මගේ. ඒකයි නැත්තම් මේක තිබ්බ මං ගාව හොඳට. මං දුකයි මයින්ක්‍රාෆ්ට් එක නැති වෙච්ච එක. තරහට තිබුණා. ඔය ගහලා මොකක් කරන්නේ? ඉතින් අපි ඉතින් මට නම් එන්න. මොන තියාගමු ඉතින් අපිට ගම්පුර. ඒ නෑ නෑ මං ඉනිමක. ඒ මං ඉනිමක දාගත්තේ නැද්ද? නෑ බං ගලක් තුල උඩට. නෑ ගල් තියෙන්නේ. ගල තියලා තියෙන්නේ හදිස්සියේ. ඔව්. වැඩක්. ගයිස් පොඩි සද්දයක් දැනෙනවා ගණන් ගන්න එපා ඒවා. මගේ සවුන්ඩ් එක අඩු වෙන යනවා ගණන් ගන්න එපා ගයිස්. මයික් එක ඉන්නේ අද කරන්නේ මගේ මයික් එක සවුත් වෙලා ඇහෙන්නේ නෑ මුහුත්තේ මයික් එක කැඩිලා. ලොඩු මයික් එක වැඩ නෑ මගේ බෝයෝ ගාමේ තියෙන්නේ යකෝ කොහේ ගිහිල්ලා තිබ්බේ? ඒකනේ තියෙන්නේ. ඒක දැන් ඉතින් වැඩක් තියෙන්නේ. හරි යන් දැන් ආයි ගමන යන්. මේ මෙතනින් යන්න බැ මේ උසට හදන්න ඕන ටිකක්. මගේ සයිස් එකත් එක්ක උස වැඩිද දැන්? එහෙම හිතන්න බෑ. මේක යන්. ගියා යනවා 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 දැන්. දැන් කෝ ආ ඉනිමක වල ටික. මේ ආකාරයට මං ඉනිමක වල ටික අරගෙන මෙතන බ්ලොක්ස් එකක් තියෙන බ්ලොක් කොහෙන්ද කියලා දැන්. එනවා ගේ හදද්දි අර ඒවා මේක හදන්න නම් බ්ලොක්ස් හදපු කට්ටිය ඔයාලා දන්නේ මට එපා වුණා මේක හදන්න හිතාගත්තට. ඒක කොච්චර බ්ලොක්ස් ගියාද කියලා දන්නේ මම. ඉතින් අපි ගාව එක වතුර බකට් එකක් නේ ඉන්නේ. මොකද්ද යකෝ ඒ වුනේ? මට ආයෙ නියල් තියෙන වතුර කියලා. මේකට දැන් වතුර දාගන්න ගයිස්. අපි අන්න අපෝ පව් මැරෙයි. ඌ තාලා ඊට පස්සේ එනවා. මම හොයාගෙන යනකොට ලව බකට් එකක් කරන් ඇවිල්ලා තියෙනවා ගයිස්. අද නම් වීඩියෝ එක නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඉතින් දැන් මේ හදාගන්න ඕනේ. අදගෙන ආ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. වීඩියෝ එක දේවල් කියන දේවල් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න මගේ ෆුල් එක දැකලා දාන්න එපා. කියන එක මරනවා. මයින්ක්‍රාෆ්ට් එකේ සොම්බින්ට කියනවා මරාගෙන කන්නේ කියලා. මොකද මගේ වීඩියෝ එක දැකුවා කියලා. ඔයගොල්ලෝ කතා කියපු මං කිව්වා. අදට මං මේ වීඩියෝ එක නවත්තනවා. ඉතින් එහෙනම් මම SLKV Gaming bro.